කොහොමද මගේ ආදරණීය යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්නේ මාස 3-4ක් බබෙකුට කොහොමද ලේසියෙන්ම මේ විදිහට සපත්තුවක් ගොතාගන්නේ. ගෙතුම් දැනුම අඩු අයටත් ලේසියෙන්ම මෙම පියවර හරියට අනුගමනය කරොත් ලස්සන සපත්තුවක් නිර්මාණය කරගන්න පුළුවන්. මිලි 3 ගෙතුම් කටුව තමයි මම යොදාගන්නේ. ඔයාට මේ ගොතන දම්වැල් ප්‍රමාණය වැඩි කරලා ඊට වඩා වැඩි වයසක් තියෙන බබෙකුට සපත්තුවක් නිර්මාණය කරගන්න පුළුවන්. මේ විදිහට දම්වැල් 33ක් දාගන්න. දැන් අපි මේ ගෙතුමේ පළවෙනි වටය පටන් ගමු. පළවෙනි වටය ආරම්භ කිරීමට මේ විදිහට දම්වැල් දෙකක් අතහැරලා තුන්වෙනි දම්වැලට තමයි මේ විදිහට තුන්පට පිරවිල්ල දාගන්නේ. ඒ විදිහට පිරවිල්ලම තුන්පට පිරවිලි කරගන්න. පළවෙනි වටය සම්පූර්ණම පිරවිලි කරගන්නේ තුන්පට පිරවිලි. මේ විදිහට පළවෙනි වටය පිරවිලි කරගෙන ඉවර වෙලා මේ විදිහට දම්වැල් 3ක් දාගන්න. දම්වැල් 3 මේ විදිහට දාගෙන පිරවිල්ල හිමීට අනිත් පැත්ත හරවගෙන මේ විදිහට අපි පළවෙනි වටේ දාගත්තනේ තුන්පට පිරවිලි. මේ තුන්පට පිරවිලි දාගත්ත එකේ මේ විදිහට එක පිරවිල්ලක් ඇතුළට මේ විදිහට කටුව යවලා මේ විදිහට ඒ තුන්පට පිරවිල්ලට මේ විදිහට එකතු කරලා තුන්පට පිරවිල්ලක් මේ විදිහට දාගන්න. මම මේ කරන විදිහට දාගන්න. ඊළඟ තුන්පට පිරවිල්ල දානකොට මේ විදිහට පිරවිල්ලේ උඩට මේ විදිහට තුන්පට පිරවිල්ල කරගන්න. නැවත ආයෙත් අනිත් තුන්පට පිරවිල්ල දානකොට කලින් මුලදි දාගත්තා වගේ කටුව පළවෙනි වටේ පිරවිල්ල යටින් මේ විදිහට කටුව යවලා තුන්පට පිරවිල්ලක් කරගන්න. ඊළඟ තුන්පට පිරවිල්ල දානකොට මේ විදිහට පළවෙනි වටේ තුන්පට පිරවිල්ල උඩට මේ විදිහට තුන්පට පිරවිල්ල කරගන්න. මේ රටාවට දිගටම මේ දෙවෙනි වටේ කරගන්න. මේ රටාවට පිරවිලි කරගෙන දෙවෙනි වටය සම්පූර්ණ කරගන්න. මේ විදිහට දම්වැල් 3ක් නැවත දාගෙන අපි තුන්වෙනි වටේට යමු. ඒ වටේදී තුන්පට පිරවිල්ල දාගන්නේ පළවෙනි තුන්පට පිරවිල්ල දාගන්නේ තුන්වෙනි වටේදී මේ විදිහට පිටිපස්සෙන් දෙවෙනි වටේ පිරවිල්ලට මේ විදිහට තුන්පට පිරවිල්ල සම්බන්ධ වෙන ලෙස තුන්පට පිරවිල්ල කරගන්න ඕනි. ඊළඟ තුන්පට පිරවිල්ල මේ විදිහට දෙවෙනි වටේ තුන්පට පිරවිල්ල උඩට මේ විදිහට දාගන්න ඕනි.
ඊළඟ තුන්පට පෙරවිල්ල පළවෙනි සැරේ කරා වගේ මේ විදිහට පිටිපස්සෙන් කටු යවලා මේ විදිහට දෙවෙනි වටේ තුන්පට පෙරවිල්ල ළඟින් මේ විදිහට තුන්පට පෙරවිල්ලක් දාගන්න ඕනි. මේ රටාවට තුන්පට පෙරවිල්ල කරගන්න තුන්වෙනි වටේ සම්පූර්ණ කරගන්න. හතරවෙනි වටයත් මේ විදිහට දම්වැල් 3ක් දාගෙන පිරවිල්ල අනිත් පැත්ත හරව ගන්න. හතරවෙනි වටේදී මේ විදිහට තුන්පට පිරවිල්ල ඉස්සරහින් මේ විදිහට දාගන්න. ඊළඟ තුන්පට පිරවිල්ල මේ විදිහට දෙවෙනි වටේ තුන්පට පිරවිල්ල උඩින් දාගන්න. ඊළඟ තුන්පට පිරවිල්ල මම මේ දාන විදිහට අර කලින් දාගත්ත තුන්පට පිරවිල්ලට දෙවෙනි වටේ තුන්පට පිරවිල්ලට සම්බන්ධ වෙන ලෙස දාගන්න. මේ රටාවට පිරවිලි වට කිහිපයක් පිරවිලි කරගෙන සෙන්ටිමීටර් 10 වෙනකම් පිරවිලි කරගන්න. දැන් අපි සපත්තුවේ මූලික කොටස නිර්මාණය කරගෙන අවසන්. දැන් තියෙන අපිට මේ සපත්තුවේ හැඩය ගන්න මේ විදිහට මහ ගන්න. සපත්තුවේ හොඳ පිට පැත්ත ඇතුළට වෙන්න, කන පිට පැත්ත පිටත වෙන්න මේ විදිහට නමා ගන්න. මම මේ මහන ක්‍රමයට ඔයාලත් මුල බලාගෙන මහ ගන්න. ඔයාලා මේ විදිහට නූල ඇදගත්ත කොටස මේ විදිහට නූල ඇදලා ඉස්සරහා මේ විදිහට හකුලා ගන්න. මේ විදිහට ඊට පස්සේ ඉතුරු කොටස මහ ගන්න. මේ කොටස සම්පූර්ණ මහන්න එපා. මේ තරම් වෙනකම් මහගෙන මැහුම අවසන් කරන්න. දැන් සපත්තුවේ මේ පැත්තත් මේ විදිහට මහ ගන්න. මම මේ මහන විදිහට ඔයාලත් බලාගෙන මහ ගන්න. ගොඩක් අය කියනවා වීඩියෝ වල මිමි බලාන කොච්චර ගෙතුවත් ගොතන සපත්තුවේ ප්‍රමාණය පොඩ්ඩක් අඩුපාඩුකම් වෙනවා කියලා. සමහර අයගේ සපත්තු පොඩි වෙනවා, සමහර අයගේ සපත්තු ලොකු වෙනවා. එහෙම වෙන්නේ තමන් ගන්න ගොතන කටුව ප්‍රමාණය සහ තමන් ගන්න නූලේ ප්‍රමාණය. සමහර නූල් ලොකුයි, සමහර නූල් තුනි. එතකොටත් සපත්තුවේ ප්‍රමාණය වෙනස් වෙන්න ඉඩ තියෙනවා. තවත් අය ගොතනකොට නූල ඇදලා ගොතනවා. එතකොටත් සපත්තුව පොඩි වෙන්න ඉඩ තියෙනවා. මේ විදිහට මහගත්ත සපත්තුව දැන් මේ විදිහට හොඳ පිට හරව ගන්න.
දැන් මේ විදිහට ඔයාලට පේන ඇති ලස්සන සපත්තුවක් නිර්මාණය වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ සපත්තුව තවත් හැඩ කරගන්න රිබන් වලින් නැත්නම් පබළු වලින් නැත්නම් ඔයාලා ගොතපු ඇප්ලික් නිර්මාණයකින් හරි පොඩි දෙයක් එකතු කරලා ඔයාලට පුළුවන් තවත් මේ සපත්තුව හොඳ ලස්සන නිමාවක් ගන්න. මම මේ එකතු කරලා තියෙන්නේ මම ගොතපු ඇප්ලික් එකක්. මගේ channel එකේ වීඩියෝ එකක් තියෙනවා ඇප්ලික් නිර්මාණ. ඔයාලට පුළුවන් මේ ඇප්ලික් එකත් නිර්මාණය කරගන්න. තවත් දවසක හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.